යාලු හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා මගේ රන් DJ රන්දිම YouTube channel එකට. අද මම කතා කරන්න යන්නේ Apple Studio වල තියෙන visualizer එක ගැන. එකෙන් කොහොමද වීඩියෝ ක්ලිප් එකක් එහෙම මේකට track එකට හදාගන්නේ එහෙම කිව්වා. හරි අපි වැඩේට බහිමු. මේ තියෙන්නේ මම දාගත්තු track එක. මේ track board PlayStation track board එකේ දාලා තියෙනවා. දැන් මම එකට mixer එක open කරගන්නවා. mixer එකේ master එක තමයි අපිට ඕන කරන්නේ. master එකට යනවා. එතන මෙතන slot එකකට අපි දාගන්නවා SGM video SGM editor visualizer කියන එක. ඒ plugin එක. ඒක මම දාගන්නවා. ඊට පස්සේ ඒක select කරාම මෙහෙම එනවා window එක. ඊට පස්සේ අපි මෙතන add content තියෙනවා, main තියෙනවා, setting තියෙනවා, debug. අපි මෙතනින් add content යනවා. එතන add picture යනවා. add picture ගිහිල්ලා ඊළඟට මම යන්නේ මේ එකට අපිට දැන් අපිට අවශ්‍ය කරන ඉමේජස් ටික තමයි මේකෙන් ඇතුල් කරගන්න ඕන අපේ ප්‍රොජෙක්ට් එකට. මම මේකෙන් මේ ඉමේජස් දෙක සිලෙක්ට් කරලා ඕපන් කරනවා. ඊළඟට අපි මේන් එකට යනවා. මේන් එකේ මෙතනින් තෝරගන්නවා, මෙතන ක්ලික් කරලා තෝරගන්නවා අපි ඉමේජස්. ඉමේජෙන් මෙතන සෝස් එක තෝරගන්නවා, බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එකට විදිහට මේ ඉමේජ් එක මම යූස් කරගන්නේ. ඊළඟ ආයම තව ලේ එකක් ඇඩ් කරගන්නවා. ඒකට ආයිකත් ආයම ඉමේජ් මේක කරගන්නවා. ඒකේ ඉමේජ් සෝස් එක මගේ ලෝගෝ එක. ඕකේ. ඊළඟ මේකේ සයිස් එක මම පොඩ්ඩක් මේ විදිහට අඩු කරගන්නවා. පොසිෂන් එක පොඩ්ඩක් හදාගන්න පුළුවන්. හදාගන්න. ඊළඟට මම කරන්නේ ආයම තව ලේ එකක් ඇඩ් කරගන්නවා. ඒකේ මම මේ කරගන්න පොඩි ෆෙට් එකක් ෆොක් මැචින් කියන එක. ඒකේ මම ඒ වගේ ෆෙක්ට් එක වෙනවා. ඒක මම මේ අඩු වැඩි එහෙම අදා ඇල්ෆා එකකින් අඩු වැඩි ඔපැසිටි මේව කරගන්න පුළුවන්. ඊළඟට තව මම ලේ එක කට් කරගන්නවා. ඒකට මම මෙතනින් දාගන්නවා මෙතන ස්පෙක්ට්‍රම් එකක් වගේ එකක් ඕන මට මේ සවුන්ඩ් එකට අර චලන වෙන මොකක්ද මේක. ඒක නිසා මම පෝලර් කියන එක ඉෆෙක්ට් කරන එක දාගන්න. ඒකෙන් අපි පොසිෂන් හදාගන්න. සෝරි. ඔගාන්ට වගේ. තව මේක මේ මගේ මේ මේක පොඩ්ඩක් ලොගෝ එකේ මේක පොඩ්ඩක් අඩු කරගන්න. ලොගෝ එක අඩු කරගන්න සයිස් එක ඔගාන්ට. මෙතන මේක හදාගන්න මම ඕකේ. ඊළඟට මම කරන්නේ මේක අපිට ඕන මේක මේ මූව් කරගන්න පුළුවන්. අපි ඉස්සෙල් බලමු මේක මේ පොඩ්ඩක් ප්ලේ කරලා බලමු යන්නේ. හරි දැන් අපි මේක පොඩ්ඩක් මූව් කරගෙන බලමු ලේ එක කොහොමද වෙන්නේ කියලා. මූව් ලේ ලෙෆ්ට්. ඊට මේ ලේ එක තමයි මූව් වෙන්න ඕන. left air move කරනවා. හරි දැන් බලන්න. image එක අනුව තමයි මේක මේ වෙන්නේ. අපි මේක බුට් එකක් වගේ හදලා මේ ගානට දැම්මොත් මේක මේ ටික විතරයි වෙන්නේ. ඒතරම මේ layer එක මෙයා හට කරාම මේ ඇතුළට එන්න ටික පේන්නේ නැහැ. එළියට මේ මේක විතරයි පේන්නේ. තා මේකේ ගොඩක් ඉෆෙක්ට් වර්ග තියෙනවා. අපිට කැමතිව යූස් කරලා මේ කස්ටමයිස් කරගන්න පුළුවන්. මේකේ ඉෆෙක්ට් තියෙනවා ගොඩක්. ඔඩියෝ ෂේක් එක දැම්මම බෙන්ස් එකට වීඩියෝස් මේක zoom වෙනවා. අපි ගොඩක් බලමු කොහොමද වෙන්නේ. Oh, my God.
සාත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.